Seven Knots, Sapta Surya. Bila min pasti, jadi tapi kata bah ada yang mau. Dan suji pada mi karni sang video dan nanti. Lesi pasu ni ane gaya kek bawa patin, gaya kau bawa patin. Lesi pasu na, yes, memai. Mereka me ada ayat mama itu entah mana wa. Api sindu kiala, api wa menisu, api wa preksh keu balanda gatka. Sindu ata egol asauna. Eni sa api ta katakan la like how you people wanted you. Katakan la show donna. Eni sa prasangga wedi kame ta api awa. Eni sa TV channels mela call kerala. Mehah mela tamai me sindu kiala they showed us. That is how we became popular, you know. So like now it's not like that. If you want to become popular, you should spend. Oyata sinduwak kiyanna ona YouTube views wala. Yeah. You want to become a singer? Oya ona oy laksha 10k vithara wiyadan karoth oyata sindu kiyanna puluwan. Me dan kale it's lazy pass una kiyanne if you are financially okay, lazy pass wada. Absolutely. Yes. And those days makeup ehema thamai karannone forma thamai karannone ehema na. For example like my husband මට පෙන්නනවා මේ මේ he used to tell මේ වගේ මේකෙන් තමයි මම සින්දු රෙකෝඩ් කරේ like සුදු අරලියා මල how he did මේකේ තමයි මං රෙකෝඩ් කරේ actually to say he's like he has been in the field for 20 years so මම අවිලා තාම අවුරුදු 10යි I don't know that much දැන් මම පුදුම වෙනවා මේකෙන් රෙකෝඩ් කරන්න පුළුවන්ද ඔක්කොම live play කරලා අපි රෙකෝඩ් කරේ so that those are time that how people really had talent and they came on Now it's not like that. Oya gawa laksha 10ක් තියෙනවාද? ඔයා සින්දු කියන්න ඕනේ නෑ. ස්ටුඩියෝ එකට ගියා. ඕන දෙයක් කරා. මියුසික් වීඩියෝ එකක් කරා. සල්ලි දුන්න පැකේජ් එකක් දැම්මා. සින්දුව හිට් කරා. ස්ටේජ් එකේ සින්දු කිව්වා. ඔබ සෝෂල් මීඩියා වල එහෙම නැත්නම් Facebook එක තුල ඔබ ප්‍රබල හරන්න ගනවන. දැන් මේ ගායකයෙකුට තමන්ගේ මාධ්‍ය නැ කියලා අපි කියනවා මාධ්‍ය ඉඩකඩ ලබා දෙන්න පැකේජ් ක්‍රමයකට යන්න. එහෙම නැත්නම් ඉතින් ඩිජිටල් මීඩියා යූස් කරන එකේ එහෙම ඩිජිටල් මීඩියා භාවිතා කරන එකේ ගැටලුව පවතිනවා. මම දැන් ඇත්තට මේ ලංකා රින්ටෝන් සිස්ටම් එක දිනව නේද? ඕක මට ඇත්තටම තේරෙන්නේ නැහැ. මම බොන්නේ කියන්නේ මොකද මට නම් ඇත්තට It's not transparent. Yeah, it is. Yes. And මට නම් ඇත්තටම මේක මම ඉඳලා කිව්වේ ලංකාවේ දෙයක් ස්ටාර්ට් කරොත් සුජි මම කියන්නේ කිසිම ලිමිට් එකක් නැහැ. නෑ. පාටි එකට ගියත් විස්කි බෝතල කැරියොත් අඩිය පේනකම ගහනවා. මම හිතන්නේ මේ බලධාරියන්සින් කපන්න දෙනවා. ඔව්. ඒ පිළිබඳව කතා කරන්න බෑ. ඕකේ හරි. නෑ ඉතින් මම කියන්නේ මම කියන්නේ අපේ මම හිතරට ওই රින්ටෝන් එක හොඳ දෙයක් වෙන්න පුළුවන්. නමුත් අපි භාවිතා කරන ක්‍රමවේදයේ ක්‍රමය කිසිම සීමාවක් නැහැ මම කියන්නේ ආයෙමත් මගේ තව උපදේශයක් තමයි අලුත් ආදේශයක් මම දෙන්න ඕනේ සිංගල් එකක් දානවාට වඩා සින්දු පහක් හයක් කළා ඇල්බම් එකක් සීඩියක් හරි මොනවා හරි මේවා කරන මේක ඒගොල්ලන්ට විකුණන්නත් පුළුවන් ඒගොල්ලන් යන ෂෝස් වලට මොනවා ඒ කියන්නේ මර්චන්ඩයිසින් ඒක ඒ විදිහට කරන්නත් පුළුවන් මොකද ඒක ඇවිල්ලා මොකද එතකොට මට ආටිස්ට් කෙනෙක්ගේ වර්සටිලිටි එක මට හොයාගන්න පුළුවන් අපි ඒ කාලේ අපි පොඩි කාලේ අබාලගේ සින්දු අහනවා එතකොට මේ එල්ටන් ජෝන් එතකොට රොක් විතරක් නෙවෙයි මම අහුවේ මම පොප් මියුසික් උත් අහුවා සියලු සංගීත ශෛලිය ෆිල් කොලින්ස් පීටර් ගේබ්‍රියෙල් ඔනෝගේ ඇල්බම් එක බැලුවම that time when they yeah they wrote an when Genesis did an album it was a concept album They had the complete story going throughout the whole thing. මම දැන් අපි පිළිබඳව කතා බහ කරමු. Rakpana samaralu se, egi mena vandaram.
विशेष मम ये प्रश्न करे ओबगे सुजीव दुर्न उत्तर अत्यक विशेष अद रियलिटी वेडसटा तीन यहा तरण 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 इद्रियटे अवस्था तीन मुखद हिता प्रवीण गायक अभी थोड़ी काले मन अत्र मम साक्षर वेडिंग गहन बैंड जॉइन करके बैंड के ऑडिशन की लती मैं नम किया बैंड माँ रिफ्यूज कर लती माँ रिफ्यूज से मगर डन ना तो मैं और दाहत है वैसे दाहट आपको ओ हर यदि ए वगे तो मैं मामा वो म्यूजिक सीन ने कहता है विल लती है म्यूजिक की कहने का नहीं कहते हैं मगर मैंने दाहती ना कुआ मगर मुझे एलेवेंस कर दी एलेवेंस खेल रहे हैं नमूत एलेवेंस लास्ट से के इन दे दी आज सुन तो तेरू ने මම බැලුවා ඊට වැඩිය මොකද මගේ හුඟක් යාළුවොත් ට්‍රැවල් ට්‍රේඩ් එකට ගියා ඒ කාලෙම ඉතින් ට්‍රැවල් ට්‍රේඩ් එක ගියා ඒ කාලෙම හොඳ දෙයක් ඉතින් මම ඒකෙම මේ වුණා ඊට පස්සේ මම ওই ස්ටබ් එයාලන් ටිකටි මම ওই සබ්ජෙක්ට් එක ඉගෙන ගත්තා කියලා එන් කාගෝ ඒත් ඔව් ඊට පස්සේ මම වැඩ කෙරුවා පොඩි කාලෙකට නමුත් වැඩ කරද්දි මට තේරුණා මගේ සංගීතයෙන් මට ජීවත් වෙන්න පුළුවන් මම සංගීතයෙන් මීට වැඩිය සල්ලි හොයනවා කියලා ඉතින් ඒක අනිත් එක තමයි එතකොට you do what you like love to do you yes. know what I mean so since then I'm a very happy adavathin adavathin nirmanayak ekak badduwima thamai nirmanaya saarthakata hondai wedasalanak dakkena kenata na mata apasuyi sujeeva palane karaganna standby sujeeva standby lut kelo adhyakshawara silu kartave metri da karana standby kipuma mankina back na man mage kartave karanna puluwan nivedikawa gotala onne na mata keti virama ekata yanna puluwan na mata ba api keti virama ekala mama viramen passe yali thamu seven notes saptasuraya